දරු පරපුරක් උදෙසා. ආයුබෝවන් ඔයගොල්ලෝ මේ එකතු වෙලා ඉන්නේ ඩේටාබේස් පිළිබඳ වීඩියෝ සීරීස් එකේ 5 වෙනි වීඩියෝ එකත් සමගයි. මේ වීඩියෝ එකේදී මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Microsoft Access භාවිත කරලා කොහොමද සම්බන්ධිත දත්ත සමුදායක් එහෙම නැත්නම් රිලේෂනල් ඩේටාබේස් එකක් හදන්නේ කියලා. හරි. ඔයාලට දැන් පේනවා ඇති මම Microsoft Access මෘදුකාංගය විවෘත කරගෙන තියෙන්නේ. එතකොට මේ Microsoft Access මගින් අපි සම්බන්ධිත දත්ත සමුදායක් නිර්මාණය කරද්දී අපිට tables හදාගන්න වෙනවා. දැන් ඔයාලට මේ පේන tables දෙක තමයි Microsoft Access මෘදුකාංගය මගින් මම දැන් හදාගන්න යන්නේ. මේ tables දෙක අතර තියෙන්නේ එක බහු සම්බන්ධතාවයක් එහෙම නැත්නම් one to many relationship එකක්. එතකොට මෙන්න මේ සම්බන්ධතාවය කොහොමද අපි Access වලින් හදාගන්නේ කියලා බලමු. හරි. මුලින්ම මම මේ ස්ටුඩන්ට් ටේබල් එක හදාගන්නයි යන්නේ. ඔයාලට මතකද මම කලින් වීඩියෝ වල ටේබල් එකක් හදාගන්නේ කොහොමද කියලා කතා කළා. ඉන්නේ ඒ ආකාරයටම මේ create කියන ටැබ් එකට ගිහිල්ලා එතන තියෙනවා table කියන ඔබ්ජෙක්ට් එක මම ඒක තෝරගන්නවා. එතකොට ටේබල් එකක් නිර්මාණය කරලා දෙනවා. මේ ටේබල් එක මම ස්ටුඩන්ට් කියන නමින් දැන් සේව් කර ගන්නවා. ඊළඟට මේ ටේබල් එකට fields ටික එකතු කරගන්නයි යන්නේ. ඒකට මම ටේබල් එකේ design view එකට යනවා. එතකොට මේ student table එකේ registration number කියන්නේ primary key field එක. ඒතර ඒ field එකත් අනිත් field ටිකත් මම දැන් එකතු කරගන්නයි යන්නේ. හරි. මම දැන් මේ ටේබල් එක හදාගෙන ඉවරයි. මම මේ ටේබල් එක නැවතත් සේව් කරගන්නවා. දැන් මම අනිත් ටේබල් එකත් හදාගන්න යන්නේ. ඒකටත් මම create කියන ටැබ් එකට ගිහිල්ලා table කියන ඔබ්ජෙක්ට් එක select කරගන්නවා. ඊළඟට මේ ටේබල් එක මම exam results කියන නමින් සේව් කරගන්නවා. දැන් මම ඒ ටේබල් එකටත් fields ටික එකතු කරගන්න යන්නේ. ඒ සඳහා මම ටේබල් එකේ design view එකට යනවා. එතකොට මේ ටේබල් එකේ primary key එක විදිහට ගන්න අපි exam number කියන field එක. ඊළඟට අනිත් fields ටිකත් foreign key එක විදිහට ගන්න registration number කියන field එකත් මම දැන් add කරගන්න යන්නේ. හරි. දැන් exam results table එකත් හදාගෙන ඉවරයි. ඊළඟට මම මේක නැවතත් save කරගෙන data sheet view එකට යනවා. දැන් ඔන්න අපි tables දෙක හදාගෙන ඉවරයි. දැන් මම මේ හදාගත්තු tables දෙක close කරගන්නවා. close කරගෙන මේ table දෙකේ relationship එක හදාගන්නයි යන්නේ. ඒක හදාගන්න නම් ඔයාලට පේනවා ඇති මෙතන තියෙනවා database tools කියලා ටැබ් එකක්. මම ඉන්න මේ ටැබ් එක තෝරගන්නවා. එතනදී අපිට විවෘත කරලා දෙනවා මේ relationships කියලා පොඩි කොටසක්. ඒකේ මම තෝරගන්නවා මේ relationships කියන එක. එතනදී අපිට මෙන්න මේ ආකාරයේ පොඩි වින්ඩෝ එකක් එනවා. ඒකේ show table කියලා තියෙනවා. මෙතන අපේ tables අපි හදාගත්තු tables ටික දකින්න පුළුවන්.
මම දැන් මේ රිලේෂන්ෂිප් එක හදන්න ඕනේ ටේබල්ස් දෙක මෙතනින් තෝරගන්නවා. පළවෙනි ටේබල් එක ස්ටුඩන්ට් ටේබල් එක මම ඇඩ් කරගන්නවා. ඊළඟට එක්සෑම් රිසල්ට්ස් කියන ටේබල් එකත් මම ඇඩ් කරගෙන මේක ක්ලෝස් කරනවා. දැන් ඔන්න අපිට රිලේෂන්ෂිප් එක හදන්න ටේබල්ස් දෙක විවෘත කරගෙනයි තියෙන්නේ. ඊළඟට මේ ටේබල්ස් දෙක අතර රිලේෂන්ෂිප් එක හදන්න නම් ස්ටුඩන්ට් ටේබල් එකේ ප්‍රයිමරි key field එකත් exam results එකේ foreign key field එකත් සම්බන්ධ කරන්න ඕනේ. එහෙම සම්බන්ධ කරන්න මම student table එකේ primary key field එක විදියට ගන්න registration number කියන එක click කරලා ඇදගෙන ගිහිල්ලා exam results table එකේ foreign key එකට දමනවා. අන්න එතකොට අපිට relationship එක හදලා පෙන්නනවා. එතනදී මේ enforce referential integrity කියන එක click කරලා අනිත් කොටු දෙකත් click කරන්න. ඊළඟට relationship type එක one to many අපි මෙතන අපිට මෙතන හදා ගන්න ඕනේ one to many relationship එකක්. එහෙනම් මේකත් හරි. ඊළඟට අපට අවශ්‍ය relationship එක හැදුවට පස්සේ මෙතනින් create කර ගන්නවා. ඔන්න දැන් මේ tables දෙක අතර one to many relationship එකක් හැදිලා තියෙන්නේ. දැන් අපිට මේක මෙතනින් close කරගන්න පුළුවන්. close කරද්දී අපිට අහනවා do you want to save changes to the layout of relationship? මට මේක save කරගන්න ඕනද කියලා අහනවා. මම yes දෙනවා. දැන් අපි tables දෙක හදලා ඒ tables දෙකට අදාළව relationship එකත් හදලා ඉවරයි. දැන් මේ tables දෙකට කොහොමද අපි දත්ත ඇතුළත් කරන්න කියලා බලමු. ඒ සඳහා නැවතත් මම අර tables දෙක open කරගන්නවා. මෙතනදී අපි මුලින්ම දත්ත ඇතුළත් කරන්න ඕනේ ස්ටුඩන්ට් කියන ටේබල් එකට. දැන් මම මෙතන ස්ටුඩන්ට් කියන ටේබල් එකට රෙකෝඩ් එකක් ඇඩ් කරගන්නයි යන්නේ. හරි. මම දැන් රෙකෝඩ් එකක් ඇඩ් කරගත්තා. දැන් ඔයාලට පේනවා ඇති මේ registration number කියන එක ළඟ පොඩි ධන ලකුණක් තියෙනවා. මේ ධන ලකුණෙන් අපිට පුළුවන් මේ student table එක මගින්ම exam results table එකේ දත්ත ඇතුළත් කරන්න. එහෙම කරන්න පුළුවන් වෙන්නේ අපි දැන් මේ tables දෙක අතර relationship එකක් හදලා තියෙන හින්දා. මම දැන් exam results table එකට මේ student table එක හරහාම data enter කරගන්න යන්නේ. ඒ සඳහා මම මෙතන තියෙන ධන ලකුණ click කරනවා. එතකොට අපිට exam results table එක පෙන්නනවා. මම ඒකේ පළවෙනි record එක add කරගන්නවා. හරි. එතකොට මේ රෙකෝඩ් එකට අදාළව තියෙන අනිත් රෙකෝඩ් එක මම ඒකත් මේ ටේබල් එකේ මෙතන ඇඩ් කරගන්නවා. දැන් මම මේ රෙකෝඩ් එකට අදාළව exam results table එකේ තියෙන records දෙක ඇඩ් කරගත්තා. ඊළඟට මම මේක මේ ඍණ ලකුණෙන් අයින් කරලා දානවා. මෙන්න මේ ආකාරයට අපිට ස්ටුඩන්ට් ටේබල් එකට රෙකෝඩ්ස් ඇඩ් කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන ධන ලකුණින් ඊට අදාළව තියෙන exam results table එකේ රෙකෝඩුත් ඇඩ් කරගන්න පුළුවන්. ඔන්න ඔය විදිහට අපිට තවත් රෙකෝඩ්ස් එකතු කරමින් ඊට අදාළව exam results table එකේ data එකතු කරගන්න පුළුවන්. එහෙනම් මම හිතනවා ඔයාලට Microsoft Access භාවිතයෙන් relational database එකක් එහෙම නැත්නම් tables දෙකක් අතර relationship එකක් හදාගන්න දැන් පුළුවන් කියලා. ඊ ශක්තිය අපිව තවත් ශක්තිමත් කරන්නට පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම පහළ තියෙන subscribe icon එක මත ක්ලික් කරලා අපිව subscribe කරන්න. මේ වගේ තවත් වීඩියෝ දාපු ගමන් දැනගන්න bell icon එක මත ක්ලික් කරන්න අමතක කරන්න එපා.